හිතන්නකෝ දත්ත සමුදායකට තමන්ගෙම මොලයක් තිබ්බොත් ඒ කියන්නේ තනියම හිතලා තීරණ ගන්න පුරුවන් වුණොත් අන්න ඒ වගේ සුපිරි බලයක් දත්ත සමුදායකට දෙන PL/SQL කියන ක්‍රමලේඛන භාෂාව ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. දැන් බලන්න සාමාන්‍ය SQL වලින් අපිට පුළුවන් දත්තේ ඉල්ලන්න ලබා ගන්න. ඒක හරිම හොඳයි. ඒත් හිතන්න ඒ දත්ත සමුදායටම පුරුවන් නම් සංකීර්ණ වැඩ ටිකක් කරගන්න, එහෙම නැත්නම් යම් කොන්දේසියක් හරි ගියොත් මෙහෙම කරන්න, වැරදුනොත් අනිත් දේ කරන්න කියලා තීරණ ගන්න. එහෙම වුණොත් කොච්චර දෙයක්ද? ඔන්න ඔය ප්‍රශ්නෙට උත්තරේ තමයි PL SQL. මේකෙන් ඇත්තටම වෙන්නේ නිකන්ම දත්ත ගබඩා කරගෙන ඉන්න ඩේටාබේස් එකක් හරියට Tamanටම වැඩ කරගන්න පුළුවන් බුද්ධිමත් සහායකයෙක් බවට පත් කරන එක. හොඳයි. ඉතින් මේ බුද්ධිමත් සහායකයා වැඩ කරන්නේ කොහොමද? අපි ඒකේ අහුමුළු ටිකක් ගලවලා බලමු. මුලින්ම අපි බලනවා SQL වලට මේ අමතර බලය ලැබෙන්නේ කොහොමද කියලා. ඊට පස්සේ PL SQL කේතේක මූලික ව්‍යුහය, ඒකට දත්ත ඇතුළත් කරලා පණ ගන්වන විදිය, තර්කණය සහ ලූප්ස් එකතු කරන හැටි, අන්තිමට විශාල දත්ත ප්‍රමාණයක් එක්ක වැඩ කරන විශේෂ ක්‍රමයක් ගැන අපි කතා කරනවා. හරි. එහෙනම් පටන් ගමු පළවෙනි කොටසින්. SQL කියන්නේ මොකද්ද? ඒක හරියට ඩේටාබේස් එකත් එක්ක කතා කරන්න පාවිච්චි කරන භාෂාවක්. ඒත් ඒ භාෂාවෙන් කියන්න පුරුවන් දේවල් ටිකක් සීමිතයි. අන්නේ සීමාවන් පන්නන්න තමයි PL/SQL නිර්මාණය වෙලා තියෙන්නේ. ඇයි එහෙම එක කොනුනේ කියන එක තේරුම් ගත්තම ඉස්සරහට යන ගමන හරිම ලේසි. සරලවම කියනවනම් PL/SQL කියන්නේ SQL වලට දෙන සුපිරි බලයක් වගේ දෙයක්. මේකෙන් ඩෙවලොපර්ස්ලා පුරුවන් වෙනවා සම්පූර්ණ ප්‍රෝග්‍රෑම්ස්, ඒ කියන්නේ වැඩසටහන ඩේටාබේස් එක ඇතුළෙම ලියලා රන් කරන්න. එළියෙන් කිසිම දෙයක් ඕන වෙන්නේ නැහැ. හොඳයි. ඉතින් මේ කියන සුපිරි බලය පාවිච්චි කරන්නේ කොහොමද? PL/SQL වලින් ලියන ඕනෑම කේතයක් ඒක ගොඩනැගිලා තියෙන්නේ බ්ලොක් කියන මූලික අඩිතාලම උඩ. හරියට Lego blocks වගේ. අපි දැන් බලමු මේ මූලික බ්ලොක් එකේ තියෙන්නේ මොනවද කියලා. මේක තේරුම් ගන්න තියෙන හොඳම විදිහ තමයි කෑම වට්ටෝරුවක් මතක් කරගන්න එක. ඔව්. කෑම වට්ටෝරුවක තියෙනවනේ පැහැදිලි කොටස් ටිකක්. PL/SQL බ්ලොක් එකත් අන්න ඒ වගේ. මෙන්න බලන්න මේ රූපේ තියෙන කේත කැල්ල දිහා බැලුවම පේනව නේද ඒක කොච්චර පිළිවෙලකට කොටස් වලට බෙදලාද කියලා. declare, begin, සහ end හරියටම අපි කලින් කතා කරපු කෑම වට්ටෝරුව වගේම තමයි. ඉකින් බලන්නකෝ declare කියන කොටස තමයි අමුද්‍රව්‍ය ලයිස්තුව. ඒ කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එකට අවශ්‍ය දේවල් අපි ලියාගන්න තැන. ඊළඟට begin අන්න ඒක තමයි උයන විදිය. ඒ කියන්නේ අස්සල් වැඩේ වෙන තැන. අන්තිමට තියෙනවා exception. ඒක හරියට කැම් එක කර වුණොත් මොකද කරන්න කියන plan එක වගේ. ඉතින් මේ කොටස් තුන තමයි හැමදේම. හරි. දැන් අපිට කේතේ ලියන්න structure එකක්. ඒ කියන්නේ රාමුවක් තියෙනවා. ඒත් මේ රාමුව ඇතුලේ වැඩක් කරන්න නම් අපිට දත්ත తాවකාලිකව මතක තියාගන්න තැනක් ඕනනේ. අන්න ඒකද තමයි variables සහ constants පාවිච්චි කරන්නේ. අපි බලමු කොහොමද මේවෙන් අපේ කේතේට පණ දෙන්නේ කියලා. මුලින්ම බලමු variables. variable එක කියන්නේ හරියට හිස් පෙට්ටියක් වගේ. අපේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරනකොට අපිට ඕන කරන දත්ත, ඒ කියන්නේ වෙනස් වෙන්න පුළුවන් දේවල් తాවකාලිකව දාලා තියාගන්න පුළුවන් මේ පෙට්ටිය ඇතුලේ. මෙන්න මේ උදාහරණය බලන්න. මෙතන ක්ලයන්ට් කෙනෙක්ගේ නම ඩේටාබේස් එකෙන් අරගෙන ඒක වේරියබල් එකක తాවකාලිකව ගබඩා කරගන්න හැටි හරිම ලස්සනට පෙන්නලා තියෙනවා. බලන්නේ සින්ටැක්ස් එක, ඒ කියන්නේ කේතේ ලියන රටාව කොච්චර සරලද කියලා. හැබැයි සමහර දේවල් තිරනවා කවදාවත් වෙනස් වෙන්න හොඳ නැති. හිතන්න ටැක්ස් රේට් එකක්, එහෙම නැත්නම් පයි වල අගය, අන්න ඒ වගේ වෙනස් වෙන්නෙම නැති අගයන් ගබඩා කරගන්න අපි පාවිච්චි කරනවා constants. ඒ කියන්නේ නියතයන්. හොඳයි. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එකට දත්ත මතක තියාගන්න පුළුවන්. ඊළඟ පියවර තමයි ඒකට බුද්ධියක් දෙන එක. ඒ කියන්නේ ඒ මතක තියාගත්ත දත්ත දිහා බලලා තීරණ ගන්නත්, සමහර වැඩ නැවත නැවතත් කරන්නත් හැකියාව ලබා දෙන එක. තීරණ ගන්න එකට අපි පාවිච්චි කරන්නේ IF10 වගේ දේවල්. හරිම සරලයි. යම්කිසි කොන්දේසිය හරිනම් මේ වැඩේ කරන්න. එහෙම නැතුව අපිට කොන්දේසි ගොඩක් චෙක් කරන්න ඕන නම් IF10 else if පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි එක හරි නැත්නම් දෙවෙනි එක බලන්න. ඒකත් හරි නැත්නම් ඊළඟ එක බලන්න. ওই විදියට. ඊළඟට එකම දේ නැවත නැවතත් කරන්න එක. ඒකට අපි කියනවා loops කියලා. PL/SQL වල මේ loops වර්ග තුනක්ම තියෙනවා. එකක් අඩුම ගානේ එකපාරක්වත් වැඩ කරන simple loop එක. අනිත් එක කොන්දේසියක් හරියනකල්ම වැඩ කරන while loop එක. අන්තිම එක තමයි අපි කලින්ම කියනවා වාර කීයක් වැඩ කරන්න ඕනද කියලා ඒ ගානට හරියටම වැඩ කරන for loop එක.
හරි මෙතෙක් අපි කතා කළේ එක දත්තයක් දෙකක් එක්ක වැඩ කරන විදිහ ගැන. ඒත් ඇත්ත ජීවිතේ ඩේටාබේස් එකක තියෙන්නේ දත්ත පේලි දහස් ගණන් ලක්ෂ ගණන්. මේ දත්ත කන්දරාව එක්ක එකපාර වැඩ කරන්නේ කොහොමද? අන්න ඒකට තමයි PL/SQL වල තියෙන හරිම බලවත් ටූල් එකක්. ඒ කියන්නේ කර්සර්ස් උදව්වට එන්නේ. කර්සර් එකක් කියන්නේ මොකද්ද? හිතන්න අපේ ක්වෙරි එකකින් දත්ත පේලි 100ක් එනවා කියලා. කර්සර් එක කියන්නේ ඒ පේලි 100ම తాවකාලිකව තියාගන්න පුළුවන් මතකයක් වගේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ මතකයෙන් එක පේලිය ගානේ අරගෙන අපිට ඕන වැඩේ කරගන්න. මේ කර්සර්ස් වලත් ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි implicit cursors. මේවා Oracle එකෙන් ඔටෝ හැදෙන ඒවා. අපි insert, update වගේ සරල දේවල් කරද්දී මේවා පාවිච්චි වෙනවා. අනිත් වර්ගය තමයි explicit cursors. මේවා අපිමයි හදාගන්නේ. දත්තපේලි ගොඩක් එක්ක වැඩ කරද්දී වැඩි control එකක්. ඒ කියන්නේ වැඩි පාලනයක් ඕන වුණාම අපි මේවා පාවිච්චි කරනවා. explicit cursor එකක් එක්ක වැඩ කරද්දී හරිම පිළිවෙලකට යන පියවර 4ක් තියෙනවා. මුලින්ම cursor එක declare කරනවා. ඒ කියන්නේ හඳුන්වලා දෙනවා. ඊට පස්සේ open කරලා query එක run කරනවා. ඊළඟට fetch කරලා එක පේලිය ගානේ දත්ත ගන්නවා. අන්තිමට වැඩේ ඉවර වුණාම අනිවාර්යයෙන්ම close කරන්න ඕන. අන්න ඒක තමයි process එක. ඔන්න ඉතින් අපි PL/SQL වල මූලිකම ගොඩනැගුම් කොටස් ටික ඔක්කොම කතා කළා. block, variables, තීරණ ගැනීම, loops සහ අන්තිමට cursors. මේ ටික හරියට තේරුම් ගත්තම database එකකේ සම්පූර්ණ බලයම පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් හිතන්න තියෙන්නේ මේ දැනුම පාවිච්චි කරලා මොන වගේ ස්වයංක්‍රීය වැඩ කොටස්ද නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ කියන එක.